රැඳී සිටින්නේ කම්පියුටර් and AI zone එකේ. ඉතින් මාත් එක්ක මේ වෙලාව එකතු වෙලා ඉන්න අපි ප්‍රදර්ශන නරඹන්න පැමිණි අමුත්තෙක්. ඉතින් අපි අහමු මල්ලි කොහෙන්ද ආවේ, නම මොකද්ද? ඔයාගේ විස්තර ටිකක් ඉස්සෙල්ලම කියන්නකෝ. මගේ නම නෙත්මිත ජයසිංහ. මම ආවේ ගම්පහ ඉඳන් මේ ප්‍රදර්ශනය බලන්නම කියලා. මම අද ආවා රුහුණ කැම්පස් එකට මේ ප්‍රදර්ශනය බලන්න. හරි. ඉතින් මල්ලි ඔයා ඒ ලෙවල් කරනවද, අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක්ද? ඔයාගේ විස්තරත් පොඩ්ඩක් කියන්නකෝ අපිට. මම මේ අවුරුද්දේ තමයි ඒ ලෙවල් කළේ. ඒ ලෙවල් කරලා ඉන්න මැත්ස් වලින්. ඉතින් ගම්පහ ඉඳන් ඇවිත් තියෙනවා, ගොඩාක් දුර බැහැර ඉඳන් ඇවිත් තියෙනවා. ඉතින් මල්ලි මේ ප්‍රදර්ශනය බලන්න ආවහම, රෙක්ස්ටෝ 2025 නරඹන්න ආවහම ඔයාට මොකද්ද හිතුනේ මේ ප්‍රදර්ශනය ගැන? ඔයාට මොකද්ද හිතුනේ? ඒ දැන් ඒ අපිට බෙදගමු. ඇත්තටම ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. හිතුවට වඩා ගොඩක් වෙලාව යන පාටයි. ඔයගොල්ලෝ හැමෝම කලින් ඇවිල්ලා මුළු දවසම වෙන් කර කර කමක් නෑ කලින් ඇවිල්ලා මේකේ හැමදේම වගේ ඉගෙනගෙන යන්න ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. තමන් කැමති දේවල්, තව අලුත් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඇත්තටම හොඳයි මේ ඔපචුනිටි එක සාමාන්‍ය ළමයෙකුට ගොඩක් දේවල් ඉගෙන ගන්න. හරි. ඉතින් මල්ලි බොහොම ස්තුතියි. ඉතින් අපි ආරාධනා කරන ඔබටත් එන්න රෙක්ස්ටෝ 2025 සමග සම්බන්ධ වෙන්න කියලා.